අද අපි මේ වීඩියෝ එකෙන් ගේන්නේ මෙන්න මේ තියෙන වට්ටක්ක මල. මේ තියෙන ගෙඩි මලක්. ඉතින් මේ ගෙඩි මල පරාගණය කරන්නේ කොහොමද කියලා තමයි අද අපි වීඩියෝ එකෙන් ගේන්නේ. බලමු කොහොමද කරන්නේ කියලා. ඉතින් මේ වැඩේට මුලින්ම අවශ්‍ය වෙන්නේ මෙන්න මේ වගේ පිරිමි මලක්. මේ ඉතින් පිරිමි මල් දෙකයි පිපිලා තියෙන්නේ. මේ පිරිමි මලේ තියෙන පරාග අර ගෙඩි මලේ කලංකය මත ආලේප කරන්න ඕන. අපි බලමු කොහොමද කරන්නේ කියලා. මුලින්ම මෙන්න මේ විදිහට මල මෙතනින් කඩා ගන්නවා. මේකේ තියෙනවා මෙන්න මේ ඇතුලේ තමයි තියෙන්නේ මේ පරාග. මේ තියෙන්නේ පරාග. මේ පරාග ටික මේ ගානට කලංකය මත තැන්පත් කරනවා. හරි, අපි බලමු කොහොමද කරන්නේ කියලා. මෙන්න මේ විදිහට මේ මලේ මෙන්න මේ විදිහට ආලේප කරන්න. හරි, දැන් ආලේප කරලා ඉවරයි.